සසර දනව්වේ අපේ අසරණ වෙලාව. මොනවද ඔයාට කරන්න ඕන? ආදරේ කරන්න, මට කවන්න, මාව හොඳට බලා ගන්න. එන්න. අයිසින් දාපු කෑ කෑල්ලක් දෙන්න. අනේ මට පීසා ඕනේ. 12 seconds later. Hello මගේ ලස්සන යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? ගෙදරට වෙලා ඉන්නවද මොනව කරන්නද කම්මැලි? හරි ලස්සනයි අයියේ අපි ඉවරයි. මහ කැවුනොත් ඌ අස්ස ගෙඩි ජාති එහෙම. මොකා? මොනවද ඒ වස ගෙඩි ජාති? කාපු ගමන් on the spot මැරෙනවද? ඔව්. දන්නේ නැද්ද අර කළු පාට පුංචි ගෙඩි? අයියෝ මණ්ඩුක මොකද ඔය? මම ඒවා කෑවා. මම කිව්වා නේද මගෙන් අහන්න නැතුව ඒවා මේවා කන්න එපා කියලා. බඩගිනි ඉඳන කෑවේ මහතුව. ඔය කොච්චර කෑවද? මේ හතරක් පහක් විතර කෑවා. හතරක් පහක්? අයියෝ මට අන්න මට නිකන් මොනවද වෙනවා? මට නිකන් ගොක්කොල පේනවානේ. අයියෝ ඉවරයි. මං ගෙන ආයුෂ මෙතනින් ඉවරයි. අයියෝ මණ්ඩුක. අනේ.